කාලයත් මුදලත් ඉතිරි කරගන්න ලේසි ඕනෑම ATM එකට යන්න ලංකපේ පුනරාවර්තන වියදම් අඩු කර ගැනීම මීට වඩා කළ යුතුව තිබුණා කියලා යෝජනා කරද්දී ඔබ මොන වගේ ක්‍රමවේදද යෝජනා විදිහට ඉදිරිපත් කරන්නේ රාජ්‍ය වියදමෙන් ප්‍රධාන කොටසක් 25ක් 30ක් විතර මම හිතන්නේ වැය වෙන්නේ රජයේ පඩිනඩි සහ පෙන්ෂන් වලට විශ්‍රාම වැටුප් වලට. ඔව්. ඒතර විශ්‍රාම වැටුප් නැවත අඩු කරන්න පුළුවන් ක්‍රමයක් නැහැ. නමුත් අපි මේ වෙලාවේ ඇත්තටම රජයේ ප්‍රධාන වියදමක් වන රජයේ වැටුප් ගෙවන අපේ රජයේ සම්බන්ධ රජ ආයතන වලට සම්බන්ධ ප්‍රධාන අඩුපාඩුවක් තියෙනවා. හුඟක් ආයතනවල වැඩ කරන සේවකයෝ වැඩි කියලා. අවශ්‍ය කරන ප්‍රමාණයට වඩා වැඩ කරන ප්‍රමාණය සමහර ආයතනවල ගොඩක් වැඩි. ඒ වගේම තව දෙයක් තියෙනවා. සමහර ආයතනවල අඩුයි. වැඩි වගේම අඩුයි. රජයක් හැටියට මේ ආයතනවල වැඩ කරන මේ හැම දෙපාර්තමේන්තුවක්ම හොඳට ප්‍රායෝගිකව ඇනලයිස් කරලා බලන්නට වෙනවා. කොයි කොයි ආයතනවලද සේවකයෝ අතිරික්තයක් තියෙන්නේ. කොයි කොයි ආයතනවලද සේවකයෝ හිඟයක් තියෙන්නේ. එතකොට මේ අතිරික්තයේ තියෙන සේවකයන් මේ හිඟේ තියෙන ආයතනවලට අනුයුක්ත කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. යෝජනා කරන්න මේ කාර්යක්ෂමතාවය වැඩි කර ගැනීමේ යෝජනාවක්. ඒ හරහා වියදම අඩු වීමක් වෙයි කියලා අපිට හිතන්න පුළුවන්ද? මොකද අපි රාජ්‍ය සේවය කප්පාදු කරන්න හැකියාවක් නොමැති පසුබිමක. රාජ්‍ය සේවය කප්පාදු කරන්නට බෑ. නමුත් ඇට්ලී අවම වශයෙන් මෙවැනි දෙයක් කළොත් ඉස්සරහා අයවැයකදී හරි අලුතෙන් සේවකයන් බඳවා ගැනීමේ අවශ්‍යතාවය අඩු වෙනවා. දැන් මේ වෙද්දිත් රාජ්‍ය සේවයට බඳවා ගැනීම සියල්ල අත්හිටුවා තිබෙන්නේ කියලා තමයි කියන්නේ. හුඟක් වෙලාවට අත්හිටුවලා තියෙන්නේ. හුඟක් වෙලාවට නතර කරලා තියෙන්නේ. නමුත් අර මම කියපු අපේ තියෙන මහජනතාවට රාජ්‍ය ආයතනවල වැඩ කරන සේවකයන්ගෙන් බලාපොරොත්තු වෙන ගුණාත්මක සේවය. මොකද මේක අපි රජයේ සේවකයන්ගෙන් බලාපොරොත්තු වෙන ගුණාත්මක සේවය මහජනතාවක් හැටියට එළියේ ඉන්න අපි වගේ ඔයා වගේ අපි වගේ ඉන්න ඒගොල්ලන්ට ඒ ආකාරයෙන් නිසි පරිදි ලැබෙනවද කියලා ප්‍රශ්නයක් තියෙනවනේ. අනිවාර්යයෙන්. ප්‍රායෝගිකව රාජ්‍ය ආයතනයකින් වැඩක් කරගන්නට ගියොත් මුලින්ම අපිට ඒ වැඩේ කෙරෙන්නේ නැති තැනට තමයි කරුණු ඉදිරිපත් වෙන්නේ. උදාහරණයක්ම අපි ගමුකෝ. අපි යම්කිසි ගොඩනැගිල්ලක් අනුමත කරගන්නට ගියොත් දුප්පත් කවුරු හරි කෙනෙක් ගොඩනැගිලි අනුමත කරන තැන ඉන්න නිලධාරි කවුරු හරි පුද්ගලයා ඉස්සල්ලාම හොයලා බලන්නේ මේක නොදී ඉන්න. අනුමත කරන්නේ නැති වෙන්න කරුණු මොනවද තියෙන්නේ කියලා. යම්කිසි පොඩි අවස්ථාවක් හරි තිබුණා නම් මේක අනුමත කරලා දෙන්න එයා ඒකත් අවොයිඩ් කරනවා. මේ නිසා රාජ්‍ය සේවයේ ගුණාත්මකභාවය අතිශයින් වැඩි කළ යුතු. ඒක මූල්‍යම දෙයක් නොවෙන්නට පුළුවන්. හැබැයි මූල්‍යම දෙයක් නුණත් ගුණාත්මක දෙයක් වෙන්න. ගුණාත්මක දේ වැඩි වීම තුලින් මොකද අපේ ලක්ෂ 13ක් විතර ඉන්න රජයේ සේවක. එතකොට ලක්ෂ 13ක් වර්ක් ෆෝස් එකක් ඉන්නවා නම් ශ්‍රම බලකායක් ඉන්නවා නම් අපේ මේ රටේ තියෙන ජනතාව ගත්තොත් 22 මිලියන් මිලියන 22කින් ලක්ෂ 13ක් මුළු වැඩ කරන ජනතාව ගත්තොත් මිලියන 5ක් විතර තමයි. ඒගොල්ලන්ගේ ලක්ෂ 13ක්ම රාජ්‍ය සේවයේ ඉන්නවා නම් රාජ්‍ය සේවයනොත් අනිවාර්යෙන් අටට රටේ අභිවෘද්ධියට ගුණාත්මක සේවාවක් කිරීමට වගකීමක් තියෙනවා. මොකද බදු ගෙවන ජනතාවෙන් තමයි මේ රාජ්‍ය සේවය පෝෂණය වෙන්නේ. ඒ නිසා මේ ගුණාත්මක භාවය පිළිබඳ ලොකු අඩුපාඩුවක් තියෙනවා. මේ බජට් එකිනුත් මම හිතනවා ඒක ප්‍රායෝගිකව ඉතාමත් ඉක්මනට ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් වඩාත් හොඳයි. මොකද ඒකද හේතුව අපේ රටේ සේවයකට වඩා විශේෂයෙන්ම FDI Foreign Direct Investments ලංකාවට එනකොට ලංකාවට එන්නේ නැති වෙන්න ප්‍රධාන හේතුව මට ප්‍රායෝගික අත්දැකීම් තියෙනවා. Approvals ගන්න වද විඳින්න වෙන එක. මේක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද විදේශ ආයෝජන ලංකාවට එනකොට මේ Approvals වල තියෙන restrictions බාධා කිරීම එක කරගන්නට බැරි තත්ත්වයට අපේ තියෙන ක්‍රමවේදයේ හැදිගැහිලා තියෙනවා. ඒක flexible නෑ, නම්‍යශීලී නෑ. මේ නිසා මේවා සෑහෙන්න වෙනස් විය යුතුයි. රටක් හැටියට අපි මේවා වෙනස් වුණේ නැත්නම් අපි මේ කතා කරන දලදේශීය නිෂ්පාදිතය, රටේ ආර්ථික වර්ධන වේගය මේ කියන දේවල් ළඟා කිරීම ඉතාමත් අමාරු තත්යක තමයි තියෙන්නේ.